Dwi, kullaranginne. Haine. Kemudian kok. Dwi, mau atto pahala te ano enne anne. Mati attarang. Haine.
චූටි එන්න මේ ටික ගලවන්න. කොහොමද ගලවන්නේ? මෙන්න මෙහෙම මේ මිරිටුවේ මෙන්න මෙහෙම දාලා ඕන්නම ගලවන්න. ඔයා මේ ටික ගලවන්න. හා. පුතේ කුස්සියේ ඇති හැන්ද අරන් එන්න. මේක කාල් ගන්නකො. මං ගිහිල්ලා සීන් ටිකක් කරගෙන එන්න.
භාජනයක හැන්දකුයි අරන් එන්න. ඔයා ඔක හැඳි ගන්නකො. ඈතට වෙලා තෙල් වීසි වෙයි. පොඩ හරන්න ගෝවන පොඩි. එන්සල් ටික දාන්න ඉස්සෙල්ලා. පුතේ එන්න බෙලිමල් එකක් බොන්න.